අයිබෝවන් වෙනද වගේ මම අදත් අලුත්ම රෙසිපි එකකින් ඔබ හමු වෙන්නට ආවා. මම ඔයාලා ඉතාම ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. අද මම හදන්න යන්නේ චොකලට් පුඩියක්. මේක ඉතාම ලේසියෙන් ගෙදරදී අමුද්‍රව්‍ය 3ක් වගේ දෙකකින් පාවිච්චි කරලා හදා ගන්න පුළුවන්. ලොකු පොඩි කාටත් ඉතාම රස විඳින්න පුළුවන් රසවත් අතුරුපසක්. එහෙනම් බලමු කොහොමද අපි මේක හදාගන්නේ කියලා. මට මේ සඳහා අවශ්‍ය වෙන fresh milk measuring cup දෙකක් අවශ්‍ය වෙනවා. සීනි measuring cup භාගයයි, chocolate powder මේස හැඳි 3යි, corn පිටි මේස හැඳි 3යි, වතුර measuring cup භාගයයි. මුලින්ම මම කරන්නේ corn පිටියකට වතුර measuring cup භාගය දාලා මම මේක කැට නැති වෙන්න දිය කරගන්නවා. ඔයාලා මේ වෙලාවේදී ඇල් වතුර පාවිච්චි කරන්න, උණු වතුර පාවිච්චි කරන්න එපා. ඊට පස්සේ මම මේ වගේ වාජනයක් ලිපේ තියලා ඒකට මගේ කිරි ටික වක් කරගන්නවා. ඒකට සීනි ටිකක් දානවා. දාලා මේ සීනි ටික හොඳින් දී වෙනකන් අඩු ගින්දරින් මම කිරි ටික රත් කරගන්නවා. කිරි ටික යාන්තමට රත් වීගෙන ඉදීකට මම චොකලට් පවුඩර් ටිකක් එක් කරනවා. ඊට චොකලට් ටිකත් මේ සීනි මිශ්‍රණය හොඳින් දිය කරගන්නවා. හැම වෙලාවෙම ඔයාලා අඩු ගින්දරේ තියාගන්න, ගින්දර වැඩි කරගන්න එපා. කිරි ටික රත් වීගෙන ඉද්දී ඒකට මම දී කරගත්තු corn පිටි ටිකත් එකතු කරනවා. මේ සියලු දේ මම හොඳින් ක්‍රීම් එකක් වෙන ආකාරයෙන් අඩු ගින්දරේ මේ විදිහට උයා ගන්නවා. විනාඩි 5ක් 6ක් විතර ඔයාලා මේක අනිවාර්යයෙන් ලිපේ තියලා මේ විදිහේ ක්‍රීම් එකක් බවට පත් කරගන්නකම් හොඳ ගන්නට හිටමන් කරගන්න එපා. එතකොට එහෙම නැත්නම් මේක හරි පදම දෙන්නේ නැහැ. අඩු ගින්දරේ මේක මේ විදිහට උයා ගන්න. ඊට පස්සේ මම මේක මේ වගේ මෝල්ඩ් එකක් මම පාවිච්චි කරන්නේ අයිස්ක්‍රීම් කප් එකක්. ඔයාලට කැමති මෝල්ඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒකට අඩියට තෙල් ටිකක් ගාලා හොඳින් මේක අර ගලව ගන්න ලේසි විදිහට සකස ගන්න ඕනේ. ඊට පස්සේ මම මගේ චොකලට් මිශ්‍රණය මම මේකට පරිස්සමට වක් කරගන්නවා. ඔයාලා මේක වක් කරගන්න කලින් ඉතින් බෑවත් මේක හැඳි ගාමින් ඉන්න මොකද නැත්නම් මේක කැටි ගහන්න බලනවා. ඔයාලා මෝල්ඩ් එකට දාගන්නකම් පරිස්සමට ඒක හැඳි ගාමින් ඉන්න වෙනවා. ඊට පස්සේ මම මේක පැය දෙකක් විතර එළියේ තියලා මම මේක ෆ්‍රිජ් එකේ තව පැයක් විතර තියලා මම මේක එළියට ගන්නවා. දැන් මම ෆ්‍රිජ් එකේ පැය දෙකක් තියලා ගත්තේ බලන්න හොඳට සෙට් වෙලා තියෙනවා. ලේසියෙන්ම ගැලවෙනවා කියලා පේනවා. අපි යන මේක අනිත් පැත්ත හරව ගන්නවා. බලන්න තාම ලේසියෙන් මේක ගැලවෙනවා. ලස්සන පාටයක් තියෙනවා. හොඳට සෙට් වෙලා තියෙනවා. අපි මේක කපලා බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට මේ වගේ ලේසියෙන් මේ චොකලට් ගෙඩිය ගෙදරදී හදා ගන්න පුළුවන්. අමුද්‍රව්‍ය 3ක් වගේ තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් නැවතත් මම මේ වගේම රසවත් රෙසිපි එකකින් හමු වෙනකන් උදේ සමු ගන්නවා. ඔබට සුබ දවසක්.